Welcome back to my YouTube channel. මගේ නම සිමි. ඔයගොල්ලෝ හැමෝම ගොඩක් හොඳින් පරිස්සමෙන් ඇති කියලා මම හිතනවා. අද මම මගේ ෆස්ට් ව්ලොග් එක ගොඩක් දේවල් තියෙනවා ඉස්සරහට බෙදා ගන්න. එහෙනම් ඉතින් උදෙන් නැගිටලා, උදෙන් කිව්වට 7:15 වගේ ඉතින්. නැගිටලා මූණ හෝදලා මං දැන් කොළ ජෙලි බොන්නයි යන්නේ. ඊට පස්සේ ඉතින් මගේ මෝර්නින් ස්කින් කෙයාර් තමයි. එහෙම කියලා ලොකු දේවල් නෑ ඉතින්. ඉස්සෙල්ලා මේක බීලා ඉමුකෝ. ඔයාලත් කොලජන් බොනවද? මම නම් මේ ළඟදි පටන් ගත්තේ. එහෙම අවුලකුත් නෑ හොඳකුත් නෑ ඉතින්. හොඳක් නෑ කිව්වේ එහෙම නෙවෙයි ඉතින්. තියෙනවා හොඳක් නැත්තෙමත් නෑ ඉතින්. ඉතින් කොලජන් එක බීලා ඉවරයි. උදේට මෝර්නින් ස්කින් කෙයාර් කියලා කරන්නේ මම අයි ක්‍රීම් එකයි බොඩි ක්‍රීම් එකයි ලිප් බාම් එකයි ගාන එක තමයි. ඉතින් මේ දෙක තමයි, ඔය තුන තමයි ඉතින් මං ගාන්නේ. මට වැඩි දේවල් ගාන්න බෑ, මොකද මට ඉක්මනට දාඩි දාන නිසා මං වැඩි දේවල් ගාන්නේ නෑ. ඉතින් ඔය විකාර කර කර ඉන්නේ කොලජන් එක බීපු හින්දා. ඒක බීලා ඉතින් විනාඩි 30ක් විතර ඉන්න ඕනේනේ. ඉතින් විනාඩි 30ක් එහෙම ඉඳලා විකාර කර කර කණ්ණාඩිය ගාවටත් වෙලා ඉඳලා බොඩි ක්‍රීම් එකත් ගාලා බඩගින්නකුත් තිබ්බා. ඊට පස්සේ උදේට ඔන්න ඔහෙ කෑවා. කාලා ටීවී එක බලන් ඒකත් කාලා කම්මැලි නිසා තනියෙන් හිටපු නිසා කැමේලියා කියන පොත බැලුවා. ඔය පොත හරිම ලස්සනයි. ඔයාලත් කියවලා තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න යන්න. ඉතින් ඊට පස්සේ දන්නව නැතුව වෙලාව ගියා. ඊට පස්සේ ඉතින් මම පැස්ටා එකක් හදාගත්තා. පැස්ටා එක හදාගෙන ඉතින් තනියෙන් හිටපු නිසා තනියම කෑවා. ඒකත් කන ගමන් පොතක් බැලුවා ඉතින් ඉතුරු ටික. ඒ පොත ඉවර කරගන්න ඕන නිසා. ඒක නෙමෙයි, සමහර වෙලාවට ඔයාලට හිතෙලා නැද්ද අපි එදිනෙදා ගත කරන ජීවිතේ දවසින් දවස ගත කරන්න හම්බෙන එකත් එක්තරා වාසනාවක් කියලා. මට නම් එහෙම හිතෙනවා අනන්තවත්. තව දෙයක්, ඔයාගේ සතුට කොයිම වෙලාවකවත් කල් දාන්න එපා මොනම හේතුවක් නිසාවත්. එහෙනම් අදට මං ගිහින් එන්නම්. ඔයාලා පරිස්සමෙන් සතුටින් ඉන්න. මම සිමි. බයි. හරි, මෙන්න මේක තමයි මගේ අද කෑම එක. ඉතින් මේ කෑම එකත් කන ගමන් අපි ආයෙ පොත. මේ අහන්නකෝ, මං තව දෙයක් කියන්නද ඔයාලට. සමහර වෙලාවට ඔයාලට හිතෙන්නේ නැද්ද අපි එදිනෙදා ගත කරන ජීවිතේ දවසින් දවස ගත කරන්න හම්බෙන එක එක්තරා විදිහක වාසනාවක් කියලා. මට නම් එහෙම හිතෙනවා. තව දෙයක්. ඔයාගේ සතුට කොයිම වෙලාවකවත් කල් දාන්න එපා කියලා මම නම් කියන්නේ. එහෙම නේද? එහෙනම් මං ගිහින් එන්නම්. අදට බායි. ඔයාලත් සතුටින් පරිස්සමෙන් ඉන්න. හැබැයි ඔයාගේ සතුට කොයිම වෙලාවකවත් කල් දාන්න නම් එපා. මම සිද්මි. බායි..